සකුණි කොල්ලට ගහපු හොයන්න උන්ට කියන්නේ. රාජාංගනේ උපන්නට අපි ඒ කොල්ලගේ ජාතිය බඩු තමයි. හරි? ඒ හොඳට හොඳයි නරකට නරකයි. යකෝ හොයන්නේ වැඩ කරන්න එපා. නඩුවක් තියෙනවනේ නඩුවක්. අන්න ඒ නඩුව දාපු හැතිකරේට පින් දීපල්ලා නැත්තම් උඹලා ඉවරයි. ඊ අපි පින්කමක් කරා, මිනිස්සුන්ට උදව් කරා. ඒක නිසා මේක දැකලා වාව ගන්න බැරි වුණා. ඊ රෑ ලයිව් එකකින් මම කිව්වා. හරි. යකෝ පොයන්නේ වැඩ, හොයන්න අල් නයන්නේ වැඩ, නයන්නේ වැඩ කරන්න එපා. හරිද? බලු වැඩ කරන්න එපා. ඒ මිනිස්සු ගාල්ල මාතර හම්බන්තොට විවිධ පළාත්වල මිනිස්සු කලුතර යකෝ මේ රට විපතටපත් වෙලා තියෙන වෙලාවේ මේ මිනිස්සුන්ට ගෑනු ඉන්නවා, දරුවෝ ඉන්නවා. ඒ සියල්ල පැත්තකින් තියලා ගාලු මාතර මිනිස්සු තමන්ගේ බෝට්ටු ටික අරගෙන, කණ්ඩ තියෙන බෝට්ටු අරගෙන කොළඹ මිනිස්සු, නුවර මිනිස්සු, හරි, රත්නපුර බදුල්ල මිනිස්සු විවිධ පළාත්වල ගම් වතුරෙන් අවතැන් වෙලා දුක් විඳින මිනිස්සුන්ගේ ජීවිත බේරගන්න. තමන්ගේ ගෑනු, තමන්ගේ දරුවෝ, තමන්ගේ දෙමව්පියෝ ගැන හිතන්නේ නැතුව දහස් ගාණක් දුක් විඳින මැරෙන්න පණ අදින මිනිස්සුන්ට ජීවිතයක් දෙන්න මනුස්සකම හින්දා එනවා. එහෙම ආපු තරුණ ළමයෙකුට මොකද්ද දේශික පුතෝ ඒ කරේ? තොපි වගේ උන් හදන්නේ වේසියෝ තමයි. හරිද? මේ වගේ බල්ලන්ට ජාතක වෙච්ච, බැල්ලියන්ට ජාතක වෙච්ච, හරි, කාලකණ්ණි තමයි මේ රටට සාපේ. හරිද? මම පොලිස්පතිට කියනවා, ජනාධිපතිට කියනවා, ඒකට රැල්ලක් ඇති වුණා. ඒ රැල්ලට බයේ නම් අර කාලකණ්ණි හොන්නයෝ දෙන්න. මම එහෙම්ම කියනවා. ඊළඟ නඩුවේ හිරේ ගියත් කමක් නෑ. මේ වගේ වෙලාවකදී මේ භාෂාව නැත්තම් වැඩකුත් නෑ. ඒ පොන්න වේශික පුතාලා දෙන්න. නිකන් මිනිස්සු රවට්ටන්න රැල්ලට බයට අද වීඩියෝ වෛරල් වෙනකොට නම් අත්අඩංගුවට ගත්තේ. උඹලා ඔක්කොම ගෙදර පලයන්. දැඩි දඬුවම් ලබා දිය යුතුයි. මේ දැනුත් වහිනවා මේ වීඩියෝ එක දානකොට. ඊයේ නුවරට වැස්ස, යලි වැස්සක් ඇති වුණොත්, යලිත් මෙවැනි ගම් වතුරක් ඇති වුණොත් කවුද එන්නේ? නුවරට, රත්නපුරට, කෑගල්ලට, බදුල්ලට, කොළඹට කවුද එන්නේ බේරගන්න? මොකෙක්වත් නැතුව යනවා. යකෝ අපේ රටේ මිනිස්සු දැන් මට කොළඹට, මට නුවරට, රත්නපුරට, බදුල්ලට යන්න බැරි වුණා. තාමම දුක් වෙනවා හදවතින්. තාම මම පීඩනයෙන් ඉන්නේ. ඒ මිනිස්සු තමන්ගේ ගෑස් සිලින්ඩරයේ සිට හාල් ටිකේ සිට කන්න තියෙන එක අරගෙන ඇවිල්ලා සමහරට ගෙදර ගියපුවම බඩගින්නේ වැඩකට යන්න ඕනේ. හරි. තමන් ජීවත් වෙන බෝට්ටු අරගෙන ඇවිල්ලා තව මිනිහෙක්ගේ තමන්ගේ පඩිය ගැන හිතන්නේ නැතුව, තමන්ගේ බොක්ක ගැන හිතන්නේ නැතුව මේ රටේ අහිංසක මිනිස්සුන්ගේ ජීවිත ගොඩ ගන්න කැප වෙනවා. මේ නරුමේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස, නාමල් රාජපක්ෂ උඹට, දිලිත් ජයවීර උඹට, උඹලට කියන්නේ. උඹලගේ කාලකණ්ණි හැත්ත බැඳලා දාගන්න මේක දේශපාලනය කරන වෙලාවක් නෙමෙයි. මේක මිනිස්සුන්ගේ ජීවිත ගලව ගන්න තියෙන වෙලාවක්. එක පැත්තකින් අර සෝමේ ඒ මිනිස්සයා ගිහිල්ලා නුවරට ගිහිල්ලා නුවර මිනිස්සුන්ට උදව් කරන්න හදනවා. ලස්සන බණ්ඩාර, අර බණ්ඩාර, මේ බණ්ඩාර අමු හැත්ත. ඔන්න හැත්ත. උන්ට පාට් එක දානවා. උඹලත් ඒ වගේ වැඩක් කරපල්ලා. ප්‍රේමදාසට කියනවා. හරිද? උඹලත් ඒ වගේ වැඩක් කරපල්ලා ප්‍රේමදාසට කියනවා. නිකන් බොරු සෝබන නවත්තපල්ලා. අපිට යකෝ වැරද්දට මොකක්ද එකයි. මීට දවස් කීපයකට කලින් මං ජනපති අනුරටත් බැන්නා.. අපි ඡන්දෙ දුන්නා කියලා, අපි උදව් කරා කියලා, අපි මාලිමාවට සපෝට් කරා කියලා අම්මා තාත්තා වුණත් ඒක වැරදි නම් වැරදි. හරි. අන්න ඒක තමයි නියම සිංහල ගතිය. අම්මා තාත්තා වුණත් වැරදි නම් වැරදි. හරි. රටම විරුද්ධ වුණත් ලෝකෙම විරුද්ධ වුණත් වැරදි නම් වැරදි. හරි දේ හරි. හරිද? මේ වගේ වෙලාවකදී යකෝ බලු වැඩ කරන්න එපා, ගූ වැඩ කරන්න එපා. ඔය ගහපු උන් දෙන්න පට්ට ගහන්න ඕනේ, පතුරු ගහන්න ඕනේ. හෙළිවෙන් ඇවිත් දාන්න ඕනේ. රෙදි නැතුව. හරි? ජීවිතේට මෙවැනි වැඩක් නොකරන්න. මොන තිරිසන්නුද මං? මුන්ට දැඩි දඬුවම් දෙන්න ඕනේ මේ පාහරයින්ට. මුන් සක්කිලි බල්ලෝ. මුන් ඔය ජාතක කරලා තියෙන්නේ බල්ලෝ. බැල්ලියෝ. මුන්ට පරම්පරාවට ගෑවිච්ච උන් ඉන්නව නම් කරුණා කරලා මුන්ට දැඩි දඬුවම් දීපල්ලා මේ කාලකන්නිට යලි මෙවැනි වැඩක් නොකරන්න. හරි? මේ රටම ශෝකයෙන් දැවෙනවා. මම තවමත් ඉන්නේ පීඩනේ. හරි. ජාති කුල මත භේදයකින් තොරව රටේම මිනිස්සු ලෝකෙ මිනිස්සු ලෝක ආධාර එවනවා. හරි. අපිට පේනවා මේ ජනාධිපතිතුමා මාර විදිහට මහන්සි වෙනවා. ඒ මනුස්සයාගෙන් වැරදි අඩුපාඩු වෙන්නේ නැති බැනලා වැඩක් නෑ. දැන් වෙන්න ඕන දේවල් වෙලා ඉවරයි. යලි මෙවැනි විපතක් සිද්ධ නොවෙන්නයි වග බලා ගන්න ඕන. යලි ලංකාවේ මිනිස්සු මෙහෙම අකාලේ මැරෙන්න බෑ. යුද්ධෙකනුත් මැරුණ අපේ මිනිස්සු. සුනාමියෙනුත් මැරුණ අපේ මිනිස්සු. දැන් මේ ගම් වතුරෙන් අපේ මිනිස්සු. පාස්කුවෙන් මැරුණෙත් අපේ මිනිස්සු. මේ රටේ මිනිස්සු. මේක පුංචි රටක්. 2.25 ලක්ෂය මේ රටේ ජනතාව ඉන්නේ. හරි. මේ මැරෙන්නේ අපේ මිනිස්සු. මේ අහිංසක මිනිස්සුන්ගේ ජීවිත බේර ගන්න ඕන. කයි ජනාධිපතිතුමාට වුණත් මං බැන්නේ. ඉතින් මේ මනුස්සයත් එක්ක මගේ පුද්ගලික තරහක් නෑ. මට මොනවා ගන්නටද? මට මොනවා ලැබෙනවද? අහිංසක ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න එපා. මම කරුණා කරලා කියනවා අර දකුණේ පොඩි ළමයාට ඒ පොඩි කොල්ලට ගහපු පරයට අනිවාර්යෙන් පොලිස්පතිතුමෝ ස්ථානාධිපතිතුමෝ මුන් ගෙනහිල්ලා මුන්ට කණ්ඩ බොණ්ඩ දීලා මුන්ට ආරක්ෂාව දෙන්න බෑ. අපි බලාගෙන ඉන්නේ රටක් බලාගෙන ඉන්නේ. දැඩි දම් හිරේ දාපුවා මැරෙනකන් හිරේ දාපියා. හරි. උන් අනිවාර්යයෙන්ම ජීවිතාන්තය දක්වා හිරේ දාන්න ඕනේ වගේ පරයින්. සමස්ත රටකට නින්දාවක්. හරිද? අනිවාර්යයෙන්ම මේ කාලකන්ණින්ට දඬුවම් ලැබිය යුතුයි. නැත්තම් මුන්ව දකුණට ගිහිල්ලා දකුණේ ඉඳ අරන් යන්නත් ඕනේ හෙළිවෙන්, එවන්නත් ඕනේ හෙළිවෙන්. හරි? මෙවැනි බලු වැඩ නොකරන්න ඒක හොඳට මතක තියාගන්න.